රස්න කාලේ සීතල වතුර වීදුරක් බොන්න ඩිස්පෙන්සර් එක. කූල් වතුර වීදුරක් බොන්න. කූල් වතුර වීදුරක් බොන්න ෆ්‍රිජ් එකක් ඕනද? නෑ නෑ නෑ. අපි ගෙනාවා සිංගලාගේ වෝටර් ඩිස්පෙන්සර් එකක්. අපි එහෙනම් බලමු අද ඒක. මං ඉන්න පෙන්නන්න ඔයගොල්ලන්ට පෙට්ටියම ගලවලා. බලාගමු අපි සිංගලාගේ වෝටර් ඩිස්පෙන්සර් එක. ඔයාලට මේ වෝටර් ඩිස්පෙන්සර් එකෙන් මේකේ ගන්න පුළුවන් හොට් වෝටර් එක, නැත්නම් නෝමල් වෝටර් එක, කෝල්ඩ් වෝටර් එක. මේ තුනම ගන්න පුළුවන්. මේ තියෙන්නේ හොට්, නෝමල්, කෝල්ඩ්. ඒ වගේම මේකේ තියෙන්නේ බටන් තුනක්. ඔයගලන්ට ඕන නම් හොට් වෝටර් එක ගන්නවා නම් මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරන්න. නෝමල් වෝටර් එක ගන්නවා නම් මේක ප්‍රෙස් කරන්න. කෝල්ඩ් වෝටර් එක ගන්නවා නම් සීතල වතුර ගන්නවා නම් මෙතනින් ඒක ප්‍රෙස් කරන්නත් තියෙනවා. මෙන්න මෙතනට තමයි ඔයගලන්ගේ වෝටර් බොටල් එක දාගන්න තියෙන්නේ. අර ලොකු බෝතලේ තියෙනවනේ මේ බෝතලේ මෙතනට ෆික්ස් කරගන්න තමයි තියෙන්නේ. මෙතනට ෆික්ස් කරගත්තට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතනට තමයි කප් එක තියාගත්තා නම් වතුර ටික එන්නේ. කප් එක මෙතන තියාගත්තා නම් මේ බටන් එක ප්‍රෙස් කරනකොට මෙතනින් වතුර ටික ගන්න පුළුවන් ඔයගලන්ට. ඔයාලට මෙන්න මේ සිංගර් වෝටර් ඩිස්පෙන්සර් එක ගන්න පුළුවන් 33990ක සිංගර් වොරන්ටියත් එක්ක. ඉතින් මොන හරි දෙයක් තියෙනවා නම් අපිට කතා කරන්න, අපිට බඩු දෙන්න පුළුවන් සිංගර් වෝටර් ඩිස්පෙන්සර් තියෙනවා. මේ රස්න කාලේ සීතල වතුර වීදුරක් බොන්න සිංගර් වෝටර් ඩිස්පෙන්සර් එකක් අපි එහෙනම් ගමු..